සැප සම්පත් ලැබේවා. ජාති ජාති මඹ මට වාසනා වේවා. ඒගොල්ලෝ මං අඬනවා. ආයෙ කියන්නේ මට මැණිකේ කියලා කතා කරනවා. හරිද අප්පා? ඈ? මට මැණිකේ මේ මට මැණිකේ කියලා හරි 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 මිනිහෙක් කතා කරනවා. හරි ආදරේ මට ඒ මනුස්සයා. මැණිකේ කියලානේ කතා කරන්නේ. මම ඒකට කවියක් කිව්වා. මැණිකේ කිය කියා නුඹ මට පවසනා විට මම ආදරයි නුඹගෙන් ඔය කතාවට. ඉන්නට බෑ අනේ නුඹේ කටහඬ ඇසෙන විට. එනවා ළඟදින්ම නුඹේ පපුවේ නිදියන්ට. බාසුලට කිව්වේ ඕක. බාසුලට තල්ලා කිව්වේ ඕක. අයියෝ සල්ලි. වාසුලේ මොනවද කියන්නේ මට තේරෙන්නේ නෑ. අයියෝ බාසුලේ. ඒක තමයි වෙලා තියෙන්නේ ගානනේ වාසුලේ. දැන් මොකද කරන්නේ මොකටද දැන්? අයියෝ සල්ලි. බලපංකෝ. කියන්න කියන්න. නෑ මල්ලිට. නෑ මල්ලිට. මල්ලිට කියන්න කියන්න. ඔව් මල්ලිට කියන්න කියලා නේ. අයියෝ සල්ලි..